2023 ජූනි 9 වෙනිදා මෙන්න මේ අමුතු වීඩියෝ එක සමාජ මාධ්‍යවලට දානවා. මේ වීඩියෝ එක පෝස්ට් කරන්නේ පියුපා කියලා ගෑනු ළමයෙක්. එයා ගෙදර තනියම ඉද්දි හරිම අద్භූත සිද්ධියක් කැමරාවේ සටහන් වෙනවා. මේ ගෑනු ළමයා සෝෆා එකේ නිදාගෙන ඉද්දි එයාට ගේ ඇතුලේ කවුරු හරි ඉන්නවා වගේ අමුතු හැඟීමක් එනවා. මෙයා ෆෝන් එක පාවිච්චි කර කර ඉද්දි කාමරේ එක පැත්තක් බලනවා. කළු පාට හෙවණැල්ලක් වගේ මනුස්සයෙක් එයා දිහා එක එල්ලේ බලාගෙන ඉන්නවා. මුලදි පියුපා මේකට හිනා වෙනවා. එයා මුලදි හිතන්නේ මේක එයාගේ යාළුවෝ කරන විහිළුවක් කියලා. හැබැයි එයා හිතනවා වගේ මේක විහිළුවක් නම් වෙන්නේ නැහැ. කවුරු හරි මොකක් හරි දෙයක් එයා දිහා බලාගෙන ඉන්නවා. මේ තියෙන්නේ ඒ වීඩියෝ එක. Qué miedo que das. ¿Qué haces? Ey. ¿Quién sos? Andate de mi casa. ¡Eh! ඔයාලට මේකේ සම්පූර්ණ වීඩියෝ එක බලන්න කරන්න තියෙන්නේ අපේ TikTok page එකට ගිහිල්ලා මෙන්න මේ අයිකන් එක ක්ලික් කරන්න..